සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද PR Tech එකේ YouTube channel එක. ඉතින් අදත් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. අද ගෙනලා තියෙන වීඩියෝ එක තමයි Samsung A71 phone එක unboxing කරන වීඩියෝ එක මම අද ඔයගොල්ලන්ට ගෙනලා තියෙන. ඉතින් මම මේ Samsung A71 කියන phone එක මම මෙලදී ගත්තලුතෙන්. ඉතින් මම හිතුවා මේ phone එක unboxing කරන වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්න ඕනේ කියලා. අද ගෙනලා තියෙන්නේ Samsung A71 phone එක unboxing කරන වීඩියෝ එක. ඉතින් අපි වැඩි විස්තර කතා කරමු එහෙමනම් වීඩියෝ එකට ගිහින්. එහෙමනම් අපි දැන් යමු වීඩියෝ එකට. මෙන්න තියෙනවා Samsung A71 box එක එක අපේ phone එක අපි බලමු මේක දැන් මෙන්න මේ විදිහට මම ගන්නම් අතට box එක පොඩ්ඩක් අපි බලමු මේකේ පහලින්ම තියෙන Samsung A71 කියලා ඒ වගේම ඉහළ තියෙන මේකේ IME number එක සම්පූර්ණ ඉතින් මෙතන මේ phone එකේ site එක පොඩ්ඩක් පේනවා මදි මොකද මේ Israel mobile company එකේ කියන්නේ telecom company එකකින් මේ phone එක සිම් එක දෙන හින්දා ඒගොල්ලන් ස්ටිකර් වගේ SID අලවලා තියෙනවා මේ උඩ තියෙන්නේ IME number එක number එහෙම ඉතින් මේ විදිහට තමයි අපිට box එක දිස් වෙන්නේ අපි දැන් බලමු මේ box එක මේ විදිහට open කරලා මම මේ විදිහට box එක open කරනවා දැන් අපේ box එක open කරලා පස්සේ මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ මෙතන තියෙනවා මම මේ උඩ කොටස තියෙන තවත් box එකක් මම ඒකත් මේ විදිහට ගන්නම් එහෙම අරගෙන අපි බලමු මේක ඕපන් කරලා මේකේ Samsung කියලා ගහලා තියෙනවා ඊට පස්සේ ඒකේ පිටිපස්සේ තියෙන ඒ කොටසේ SIM remove tool එක ඊට පස්සේ මම මෙන්න මෙතනින් මේ cover මේ විදිහට ඕපන් කරගන්නවා මේ box එක මේ පොඩි box එක මේ box එක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා අපි බලමු දැන් මේ විදිහට ඕපන් කරලා මේ box එක ඇතුලේ තියෙනවා මේ phone එකට හම්බ වෙන transparency back cover එකක් තියෙනවා සුපිරි back cover එකක්. ඒ වගේම මේකේ paper guides ටික තියෙනවා warranty card එකේ ඒ ආදි වශයෙන් paper guides ටික මේ විදිහට ඇතුළත් වෙනවා මේ box එක ඇතුලේ. ඉතින් මම ඒ ටිකත් මේ විදිහට පැත්තකින් තියන්නම්. අර ඊට පස්සේ අපි බලමු මේ සුපිරි back cover එක කොහොමද කියලා අපේ phone එකට හම්බ වෙන back cover එක තමයි මේ තියෙන්නේ. මේක සුපිරිම බෑක් කවර් එකක් ට්‍රාන්ස්පරෙන්සි ඊට පස්සේ මම ගන්නම් මෙන්න මේ කොටස box එකේ වාට දිස්සෙනවා මෙන්න මේ විදිහට මම අපේ සුපිරි device එක මම දැන් අතට ගන්නවා ඉස්සෙල්ලා මේ විදිහට උඩින් sticker එකක් තියෙනවා ඒකත් අපි පැත්තකින් මේ device එක පොඩ්ඩක් පැත්තකින් තියලා අනිත් box එකේ අනිත් කොටස මම ගන්නම් ඒ කොටසේ තියෙනවා මෙන්න අපේ charging cable එක තියෙනවා මේ charging cable එක තමයි මේ දිස් වෙන්නේ. ඉතින් මේ charging cable මේ විදිහට මම ගන්නම් දැන් මේ විදිහට එළියට අරගෙන මේ cover එකෙන් අපි බලමු මේ charging cable එකේ දෙපැත්තෙම තියෙන්නේ USB type C තමයි මේ දෙපැත්තෙම USB type C තමයි දෙපැත්තෙම තියෙන්නේ. ඉතින් ඒ phone එකේ කනෙක්ට් කරලා ඒ වගේම charging wall adapter එකට කනෙක්ට් කරන්න තියෙන්නේ USB type C විදිහට තමයි. ඊට පස්සේ මම මෙන්න මේ තියෙන අපිට hand free එකක් හම් වෙලා තියෙනවා. හොඳ powerful hand free එකක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක use කළා මේකත් කොහොමද ආම් use කරන්නේ නැති හින්දා බලමු අපි මේකේ කොහොමද hand free එක කොහොමද support කරන්න කියලා අපි බලමු phone එක use කරද්දි. ඊට පස්සේ මම ගන්නම් මේ charging wall adapter එක මේ තියෙන charging wall adapter එක අපිට හම්බෙලා තියෙන. ඉතින් මේක සුපිරිම wall adapter එකක්. මේකේ ගහලා තියෙන super fast charging කියලා Samsung ලා මේ විදිහට සඳහන් කරලා තියෙන super මෙතන ගහලා තියෙන super fast charging කියලා. එන මේ දානි පැත්ත හරපුවාම මේ විදිහට පේනවා. ඊට පස්සේ හැ පැත්ත තියෙනවා මේකේ අනිත් පැත්තේ තියෙනවා USB type C ports එක.
ඊළඟට මම මේ අපේ ඩිවයිස් එක මම දැන් අතට ගන්නම්. මේ ඩිවයිස් එක මෙහෙම අතට ගත්තට පස්සේ මේ ස්ටිකරේ ගහලා දැන් Samsung Galaxy A7 කියලා, ඒ වගේම Infinity Display කියලා පහලින් තියෙන phone icon එකත් එක්ක, ඒ වගේම Quad Camera කියලා camera icon එකත් එක්ක තියෙනවා. ඊට පස්සේ තවත් පහලින් තියෙනවා පාස් icon එකත් එක්ක fast charging කියලා. මම දැන් මේ ස්ටිකරේ මේජර රිමූව් කරනවා. රිමූව් කරලා ස්ටිකර් එකක් පැත්තකින් මේ විදිහට තියන්නම් කියලා අපි බලමු. දැන් මේ අපේ ඩිවයිස් එක කොහොමද කියලා. මේ ඩිවයිස් එක මෙන්න මේ විදිහට තමයි අපිට front side එක දිස් වෙන්නේ. ඉතින් මේක හොඳට අපේ අතට හොඳටම සුපිරි විදිහට මේක grip වෙනවා. මම දැන් මේ ඩිවයිස් එකට අර back cover එක දානවා. මොකද මේ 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 phone එකේ තියෙන finishing එක නිසා back cover එක reflected වෙනවා කැමරාවට. ඒ වගේම මේකේ ඩිස්ප්ලේ එක රිෆ්ලෙක්ට් වෙනවා. ඉතින් අර බෑක් කවර් එක දාපුවම බෑක් අපිට පුළුවන් බෑක් සයිඩ් එක පොඩ්ඩක් පැහැදිලිව පේනවා. ඉතින් මේ විදිහට මම බෑක් කවර් එක දැම්ම. දැන් දාලා අපි බලමු මේ කැමරා සෙටප් එක. මේ තියෙන්නේ කැමරා සෙටප් එකේ කැමරා හතරක් තියෙනවා. ඒ වගේම පෑසර් එක තියෙනවා. මේක L හැඩේ කැමරා සෙටප් එක කියලා තමයි මේක Samsung ලා හඳුන්වන්නේ. ඊට පස්සේ මෙහා පැත්තේ තියෙන වොලියුම් රෙකෝ එක තියෙනවා. ඊට පස්සේ වොලියුම් රෙකෝ එකට පහලින් තියෙනවා ෆෝන් ඔන් ඔෆ් ස්විච් එක. එහෙම නැත්නම් බිස්පි බටන් එක කියලාත් මේකට Samsung ලා හඳුන්වන බිස්පි බටන් එක කියලාත්. ඉතින් මේ තියෙන්නේ ඒ වොලියුම් රෙකෝ එක තමයි. ඊට පස්සේ මේ පල්ලෙහාට ආපුවම මෙතන තියෙන ස්පීකර් එක, ඊළඟ මෙතන අර පොයින්ට් ටු ජැක් අපි හෑන්ඩ් ෆ්‍රී ගහන ජැක් එක. ඊට පස්සේ මෙතන තියෙනවා අපි චාර්ජින් කේබල් එක ගහන සොකට් එක. එයාදි වශයෙන් මෙතන තියෙනවා සිම් ට්‍රේ එක පැහැදිලිව පේනවා මදි එතන. ඉතින් මෙතන තියෙනවා නොයිස් කැන්සලේෂන් මයික් එකක් තියෙනවා මේ උඩ. ඉතින් ඒ විදිහට තමයි මේ ෆෝන් එකේ අපිට හඳුනා ගන්න තියෙන්නේ. මේ විදිහට මම ඉදිරියට ආපුවම මෙතන තියෙනවා මේ උඩින්ම කැමරා එක තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ෆෝන් එක ඔන් කරාට පස්සේ අපිට ඩිස්ප්ලේ එක ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් සුපිරිම ඩිස්ප්ලේ එකක් තියෙන. ඉතින් මේ ෆෝන් එකේ සියලුම විස්තර සමග මම තවත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට ගේනවා. මොනවද මේක මම ටිකක් යූස් කරලා මේ ෆෝන් එක එක මොනවද අපිට ලැබිලා තියෙන පහසුකම් කියලා අපි බලමු. මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ එක්ක බෙදා හදා ගන්න තමයි මගේ අදහස. දෙවෙනි වීඩියෝ එක මම ගේන්නම්. මේ ෆෝන් එක සම්බන්ධ සියලුම ස්පෙසිෆිකේෂන් ගැන අපි කතා කරමු ඒ වීඩියෝ එකේදී. ඉතින් මේ විදිහට මම මේ බෑක් කවර් එක රිමූව් කළා. දැන් සිම් ට්‍රේ එක අයින් කරන්නම්. සිම් ට්‍රේ එක ගලවලා බලමු අපි. මම ගන්නම් මෙතනින් සිම් රිමූව් ටූල් එක මේ විදිහට අරගන්නවා. අරගෙන ඉවරලා මේ සිම් ට්‍රේ එක අපි ගලවමු. දැන් මේ විදිහට මම දැන් සිම් ට්‍රේ එක රිමූව් කරනවා. මෙන්න මේ විදිහ සිම් ට්‍රේ එක රිමූව් කරාට පස්සේ වට දිස්සෙනා මිස් මේ සිම් ට්‍රේ එකට අපිට යූස් කරන්න මේ ෆෝන් එකට අපිට යූස් කරන්න පුළුවන් සිම් දෙකක්, ඒ වගේම SD කාඩ් එකක් එක්ක තුනක් අපිට යූස් කරන්න පුළුවන්. SD කාඩ් එකයි සිම් දෙකක් යූස් කරන්න පුළුවන්. ඉතින් ඒක සුපිරිම පහසුකමක්. ඒක අපිට සිම් දෙකක් සමග SD කාඩ් එකක් යූස් කරන්න සිම් ට්‍රේ එක මේ විදිහට මේගොල්ලෝ නිපදවලා තියෙනවා මේ Samsung ලා. ඉතින් මේ මෙන්න මේ විදිහට තමයි බෑක් සයිඩ් එක දිස්සෙන්නේ මේ කැමරා සෙටප් එක. මේ ෆෝන් එක දැනට කොහොමත් මාස 6ක් විතරකට 6කට විතර උඩදී තමයි මේ ෆෝන් එක නිකුත් වුනේ. ඉතින් මේකේ තියෙන සුපිරිම මේ කැමරා සෙටප් එක නිසායි මම මේ ෆෝන් එක මිලදී ගත්තේ. බලමු අපි ඊළඟ වීඩියෝ එකේදී මේ තියෙන Samsung logo එක මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට ගේන්නම්. මේ ෆෝන් එක යූස් කරලා ඉවිලා මේ ෆෝන් එක කොහොමද මේ ස්පෙසිෆිකේෂන් කියන එක මම මේ ෆෝන් එක යූස් කරලා මම ඒ සම්බන්ධයෙන් ඒ සියලු තොරතුරු ඔයගොල්ලෝ එක්ක බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙනවා. මේ ඊළඟ වීඩියෝ එක මම අරගෙන එන්න ෆෝන් එකේ සියලුම තොරතුරු සමග. එහෙනම් ෆෝන් රිව් වීඩියෝ එක සමගින් හමු වෙන තුරු අන්බොක්සින් වීඩියෝ එක මේ විදිහට මම නිමා කරනවා.
එහෙමනම් ඔන්න අදත් සුපුරුදු පරිදි සමුගෙන යන්න කාලය ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ එක පිළිබඳව ඔයාගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකේ ඉල්ල කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක ෂෙයා කරන්න, වීඩියෝ ලයික් කරන්න, ඔයා තාම PR Tech එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තිබුණොත් මම මේ වගේ වීඩියෝක් upload කරපු සැනින් ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. නැවත වීඩියෙන් හමු වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙන්න ස්තුතියි PR Tech LK YouTube channel එකේ රැඳී සිටියට.